YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ අමු තුන පහක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. කොත්තමල්ලි කප් එකයි, සූදුරු කප් භාගයයි, උළු හාල් තේ හැඳි එකයි, ගම්මිරිස් ඇට මේස හැඳි එකයි, මහදුරු තේ හැඳයි, එනසල් 3යි, කරාමු නැටි 5ක් පමණ, කුරුඳු පොතු කැබලි 2ක්, කරපිංචයිති 3ක්. මේවා අත්‍යවශ්‍යම නෑ. රෝස්මෙරි තේ හැඳි කාලයි, ඔරිගානෝ තේ හැඳි කාලයි. දැන් අපි සියලුම දේවල් ග්‍රයින්ඩර් කප් එකට දාගන්නවා. මේ 3-5 එක ගෙදරදීම හදන නිසා රසයි, ගුණයි, සුවඳයි ඒ වගේම විශ්වාසදායකයි. ඔයාලා දන්නවනේ ඕනම කරියක් රස වෙන්න 3-5 අත්‍යවශ්‍යයි කියලා. මේ ඔරිගානෝ, රෝස්මෙරි 3-5 එකට එකතු කරාම හරිම සුවඳක් සහ රසයක් එනවා. හැබැයි මේක ඔයාලා ගාව නැත්නම් දාගන්න අත්‍යවශ්‍යම නෑ. මේ කුරුඳු පොතු ටිකක් පොඩියට කඩලා දැම්මොත් හොඳයි. කරපිංචා හොඳට හොදලා වතුර ඉවත් වෙනකම් වේලගෙන තමයි අපි මේ අමුතුන 5කට යොදා ගන්න ඕනේ. දැන් අපි මේක හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම අමුතුන 5 දාලා හදාගත්ත නූඩල්ස් එකේ වීඩියෝ එක. මේකේ ලින්ක් එකත් මම එන්ඩ් ස්ක්‍රීන් එකේ දාන්නම්කෝ. ඔයාලා එකත් බලන්න. ඔන්න දැන් අපි අමුතුන 5 එක ග්‍රයින්ඩ් කරගෙන ඉවරයි. දැන් අපි මැනලා බලමු කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. අද මම ඔයාලට කියලා දුන්නේ අමුතුන 5 හදන හැටිනේ. තවත් වීඩියෝවකින් මම බෙදපු 3-5 හදන හැටිත් කියලා දෙන්නම්. මෙතන අමුතුන 5 ග්‍රෑම් 184ක් අපිට ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත අමුතුන 5. ඔයාලත් මේ වගේ ගෙදරදීම අමුතුන 5 හදලා කෑම් වලට දාලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අපිව එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.